මීළඟට අවශ්‍ය වන්නේ මෙම සකසා ගන්නා ලද ඉන්වොයිස් එකට BB කෝඩ් නැත්නම් කේත ඇතුළත් කිරීමයි. ඒ සඳහා කීබෝඩ් එකේ ALT කී එක තද කරගෙන F11 කී එක ප්‍රෙස් කරනු ලබනවා. එවිට මේ ආකාරයේ Windows එකක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. එම Windows එක තුල මෙම කොටස මත right click කර මෙම insert ඉදිරියට mouse එක යොමු කර මෙම module යන විධානය ක්ලික් කරනු ලබනවා. එවිට මතුවන මෙම code Windows එක තුල මේ ආකාරයෙන් type කරනු ලබනවා. මෙය සම්පූර්ණයෙන්ම ටයිප් කළ පසු මේ ආකාරයෙන් range වරහණක් ඕපන් කර invert C10 යන සෙල් එක නැවතත් invert වරහණ වසනු ලැබුවා. තිතක් value සමානයි range නැවතත් C10 dot value plus 1 යනුවෙන් ඊටමත් නිවැරදිව ටයිප් විය යුතුයි. මේ ආකාරයෙන් ඊටමත් නිවැරදිව මෙය ටයිප් කිරීමෙන් පසුව මෙම Windows එක close කරනු ලබනවා. මෙම Windows එක close කිරීමෙන් පසුව මම මෙම invoice number ඉදිරියේ 100 යනුවෙන් type කර තිබෙනවා. මේ තුල බටන් එකක් යොදා ගැනීම සඳහා මෙම insert යන විධානය ක්ලික් කර ඒ යටතේ මෙම shape තුලින් මෙම rectangle යන විධානය ක්ලික් කර මේ ආකාරයෙන් drag කර බටන් එකක් යොදා ගනු ලැබුවා. එම බටන් එකේ හැඩතලය අවශ්‍ය නම් මෙම විධානයේ යටතේ මෙහි දැක්වෙන ඕනෑම හැඩතලයකට විනාශ කර ගැනීමේ හැකියාව තිබෙනවා. මම මේ තුල next invoice යනුවෙන් type කරනු ලැබුවා. එහි font එක මදක් ලොකු කිරීම සඳහා එම අකුරු select කර home tab එක යටතේ මෙම font size click කර මේ ආකාරයෙන් සුදුසු font size එකක් ලබා දෙනු ලැබුවා. ඉන්පසුව මෙම බටන් එක මත right click කර ඒ තුල ඇති මෙම assign macro යන විධානය ක්ලික් කරනු ලබනවා. එහි දැක්වෙන මෙම විධානය ක්ලික් කර OK කරනු ලබනවා. ඒ ආකාරයෙන් OK කිරීමෙන් පසුව මෙම බටන් එක මත ක්ලික් කරන විට අපට දකින්න පුළුවන් මෙහි දැක්වෙන මෙම 100 101 යනුවෙන් වෙනස් වී ඇති ආකාරය. ඒ වගේම මෙම බටන් එක ක්ලික් කරන වාරයක් පාසා මෙම අංකය විනාශ වන ආකාරය දැකීමේ හැකියාව තිබෙනවා. මෙම ALT යතුර සහ F11 යන විධානය ක්ලික් කර ලබා ගන්නා මෙම කෝඩ් Windows එක තුල මේ ආකාරයෙන් ඊටමත් නිවැරදිව කෝඩ් ඇතුළත් කර තිබිය යුතුයි. ඉන්පසුව මේ සඳහා අවශ්‍ය තවත් දත් ඇතුළත් කිරීම සඳහා මෙහි දැක්වෙන මෙම amount යන කොලම් එකේ පළවෙනි සෙල් එක මේ ආකාරයෙන් ක්ලික් කරනු ලබනවා. එය ක්ලික් කර ඒ තුල සමානයි sum වරහණක් ඕපන් කරනු ලැබුවා. ඉන්පසුව මෙම quantity යන සෙල් එක ක්ලික් කරනු ලබනවා. එම සෙල් එක ක්ලික් කළ විට මෙම සෙල් එක A13 යනුවෙන් හඳුනාගෙන තිබෙනවා. ඉන්පසුව වැඩි කිරීමේ ලකුණ ටයිප් කර මෙම unit price යන සෙල් එක ක්ලික් කරනු ලබනවා. එය B13 යනුවෙන් Excel විසින් හඳුනාගෙන තිබෙනවා. නැවතත් වරහණ වසා enter කී එක ප්‍රෙස් කරනු ලබනවා. එවිට අපිට මෙහි බිඳුව යනුවෙන් දැක්වෙන ආකාරය දකින්න පුළුවන්. ඉන්පසුව මම මෙම සෙල් එක ක්ලික් කර මේ ආකාරයෙන් ක්ලික් කිරීමෙන් පසුව මෙම කොටුව තුල කෙළවරෙහි දැක්වෙන කුඩා කොටුව තුලට mouse එක යොමු කර විට මේ ආකාරයේ කතිරයක හැඩයට mouse එක විනාශ වෙනවා. එය මේ ආකාරයෙන් 34 වන row එක දක්වා drag කරනු ලැබුවා. ඉන්පසුව මෙම total amount ඉදිරියේ ඇති මෙම සෙල් එක ක්ලික් කර ඒ තුල සමානයි sum වරහණක් ඕපන් කරනු ලැබුවා. මෙම amount column එකේ මුල් amount එක දැක්වෙන කොටුව ක්ලික් කර එය මේ ආකාරයෙන් C34 දක්වා drag කර වරහණ වසා enter කරනු ලබනවා. එවිට අපට total amount එක දැක්වෙන සෙල් එක තුලත් මේ ආකාරයේ බිඳුව දකින්න පුළුවන්. ඉන්පසුව
මෙම කොලොම් එක මේ ආකාරයෙන් සිලෙක්ට් කිරීමෙන් පසුව ඒ තුල රයිට් ක්ලික් කර මෙම ෆෝමැට් සෙල් යන විධානය ක්ලික් කරනු ලබනවා. එහි මෙම කරන්සි ඉදිරියට මවුස් එක යොමු කර එය ක්ලික් කර මෙහි දැක්වෙන මෙම සිම්බල් යටතේ එය නන් යනුවෙන් ලබා දී මෙහි ඩෙසිමල් ප්ලේස් නැත්නම් දශම ස්ථාන දෙකක් යනුවෙන් දක්වා ඕකේ කරනු ලබනවා. ඉන් අනතුරුව වටිනාකමක් නොදැක්වෙන විට මෙහි බිංදු දැක්වීම වැළැක්වීම සඳහා මෙම ඔෆිස් බටන් එක ක්ලික් කර එහි Excel ඔප්ෂන් යන මෙම ඩයලොග් බොක්ස් එක ලබා ගනු ලබනවා. එහි මෙම ඇඩ්වාන්ස් යන විධානය ක්ලික් කර ඒ තුල පහළින් ඇති show a zero in cell that have zero value යන විධානය ඉදිරියේ ඇති මෙම හරි සලකුණ ඉවත් කර මෙම ඩයලොග් බොක්ස් එක ඕකේ කරනු ලබනවා. එවිට අපිට දකින්න පුළුවන් මෙහි බිංදු ඉවත් වී ඇති ආකාරය. අපි නිදසුනක් ලෙස ක්වොන්ටිටි එක 10ක් යනුවෙන් යුනිට් ප්‍රයිස් එක 200ක් යනුවෙන් ටයිප් කර විට අපට දකින්න පුළුවන් එහි උත්තරය මේ තුල දැක්වෙන ආකාරය. ඉන්පසුව නැවතත් ක්වොන්ටිටි එක 20යි යුනිට් ප්‍රයිස් එක රුපියල් 30ක් යනුවෙන් ටයිප් කළ විට එහි වටිනාකම මේ ආකාරයෙන් අපිට දකින්න පුළුවන්. ඒ වගේම අපට දකින්න පුළුවන් මෙම total amount sale එක තුල මෙහි එකතුව දැක්වෙන ආකාරය. ඒ වගේම මෙම යුනිට් ප්‍රයිස් එකට දශම ස්ථාන දැක්වීම සඳහා මම එම යුනිට් ප්‍රයිස් එක දැක්වෙන සම්පූර්ණ කොලම් එක සිලෙක්ට් කර නැවතත් ඒ තුල රයිට් ක්ලික් කර ෆෝමැට් සෙල් යන විධානය ක්ලික් කරනු ලැබුවා. එහි මෙම කරන්සි යටතේ මෙම සිම්බල් ඉදිරියේ ඇති සලකුණ ඉවත් කර මෙහි ඩෙසිමල් ප්ලේස් දෙකක් යනුවෙන් දක්වා ඕකේ කරනු ලබනවා. එවිට අපිට දකින්න පුළුවන් මෙය ඉතාමත් නිවැරදිව දශම ස්ථාන සහිතව දැක්වෙන ආකාරය. නැවතත් මෙම යුනිට් ප්‍රයිස් එක ඩිලීට් කරනු ලැබුවා. ඒ වගේම ක්වොන්ටිටි එකත් ඩිලීට් කරනු ලැබුවා. එම සැකසුම නැවතත් මෙම සේව් යන බටන් එක ආධාරයෙන් සේව් කරගනු ලැබුවා. දැන් අවශ්‍ය වන්නේ මෙහි යම්කිසි ඉන්වොයිස් එකක් ටයිප් කළ පසු මෙම next invoice යන බටන් එක ක්ලික් කළ විට මෙහි ඉන්වොයිස් අංකය විනාශ වන ගමන්ම මෙහි ඇතුළත් කළ දත්ත ඉවත් වීමයි. ඒ සඳහා මම නැවතත් ALT යතුර තද කරගෙන F11 ප්‍රෙස් කරගනු ලබනවා. මෙහි දැක්වෙන මෙම එකේ ඉලක්කම ළඟ කර්සර් එක තබා ඒ ඉදිරියේ මේ ආකාරයෙන් ටයිප් කරනු ලබනවා. range C8 C9 A13 C34 clear content යනුවෙන් ටයිප් කර මෙය සේව් කර ක්ලෝස් කරනු ලබනවා. ඉන්පසුව මම මෙහි ක්වොන්ටිටි එක 20ක් යනුවෙනුත් යුනිට් ප්‍රයිස් එක 40ක් යනුවෙනුත් දැක්වූ විට මෙහි 800ක් දැක්වෙනවා. ඒ වගේම නැවතත් ක්වොන්ටිටි එක 10කුත් යුනිට් ප්‍රයිස් එක 50කුත් දක්වා එහි 500 යනුවෙන් උත්තරය ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. මෙහි එහි එකතුව දැක්වෙනවා. ඒ වගේම මෙහි invoice number එක 106 යනුවෙන් දැක්වෙනවා. නැවතත් මෙම next invoice යන මෙම බටන් එක ක්ලික් කළ විට අපට දකින්න පුළුවන් මෙය 107 වූ ආකාරයත් මෙහි ඇතුළත් වූ දත්ත ඉවත් වී ඇති ආකාරයත්. මෙහිදී තවදුරටත් කරුණු දක්වනවා නම් මෙම සෙල් එක A13 යනුවෙනුත් මෙම සෙල් එක C34 යනුවෙනුත් හඳුනාගත හැකියි. මෙම කෝඩ් වින්ඩෝව තුල දක්වා තිබෙන්නේ A13 සිට C34 දක්වා ක්ලියර් විය යුතු බවයි. ඒ වගේම මෙතන C8 C9 යනුවෙනුත් ක්ලියර් විය යුතු සෙල් දක්වා තිබෙනවා. එය තවදුරටත් සඳහන් කරනවා නම් C8 සහ C9 යනුවෙන් දක්වා තිබෙන්නේ මෙහි C8 සහ C9 යනුවෙන් දක්වා තිබෙනවා. ඒ අප ටයිප් කර නැහැ. ඩේට් එක සහ නම ටයිප් කළ විට ඉවත් වීමට අවශ්‍ය සියලු විධාන මේ තුල දක්වා තිබෙනවා. මෙහි දක්වා ඇති මෙම කෝඩ් ඉතාමත් කල්පනාකාරීව අධ්‍යයනය කිරීමෙන් ඔබට ඒ ගැන අවබෝධයක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම ඔබ කරන නිර්මාණ තුලදී මෙහි C8 යනුවෙන් දැක්වුවත් ඔබ යොදාගෙන තිබෙන සෙල් එක C8 වෙනුවට වෙනත් සෙල් එකක් නම් ඔබට එය මේ තුල ටයිප් කිරීමේ හැකියාව තිබෙනවා. මෙම C10 යනුවෙන් දක්වා තිබෙන්නේ invoice number එක සහිත සෙල් එකට අදාළ විධානයයි. මෙය ඊටමත් කල්පනාකාරීව අධ්‍යයනය කිරීමෙන් ඔබට එය ඊටමත් පහසුවෙන්
අවබෝධ කර ගැනීමේ හැකියාව සැලසී තිබෙනවා.